ගොඩක් ආදරෙන් හැමදෙනෙක්ම පිළිගන්නවා හසිය සෙල් YouTube channel එකෙන් ගේන තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයා තවමත් පාසල් යන ශිෂ්‍යයෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් විශ්වවිද්‍යාලයක ඉගෙන ගන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ අධ්‍යාපන කටයුතු ඉතාමත් පහසුවෙන් කරගන්න පුළුවන් වෙන ඔයාලා අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනේ වෙබ්සයිට් කිහිපයක් ගැන ඔයාලට කියන්න තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මම හිතනවා ඔයාලගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්න මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් කියලා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවද මේ වෙබ්සයිට් කියලා. එහෙනම් ඔයා මගේ channel එක තාම subscribe කරලා නැති කෙනෙක් නම් intro කරන වෙලාවේ channel එක subscribe කරගන්න. එහා පැත්තෙන් එන bell notification එක click කරලා තියාගන්න. මම මේ වගේ දාන වැදගත් videos ඉක්මනින් ඔයා ළඟට ගෙන්නගෙන බලන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා වැඩි විස්තර කතා කරමු. හොඳයි. ඉතින් මම මේ වෙබ්සයිට් කිහිපය ගැන පොඩි හැඳින්වීමක් විතරයි කරන්නේ. ඔයාලට මේ වෙබ්සයිට් ගැන වැඩිදුර විස්තර මගෙන් දැනගන්න අවශ්‍ය නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මේ වෙබ්සයිට් එක වැඩ කරන්නේ කොහොමද? ඒ ගැන කියා දෙන්න කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට එහෙම අවශ්‍යතාවයක් තියෙනවා නම් මම තව වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. එහෙනම් මම පළවෙනි වෙබ්සයිට් එකට යන්න. හොඳයි. ඉතින් මම මුලින්ම තෝරාගත්ත වෙබ්සයිට් එක තමයි මෙන්න මේ www.grammarly.com කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් කරන්නේ ඔයාලා ඉංග්‍රීසි විෂය මොනවා හරි අධ්‍යාපන කටයුතු වල නියැලලා ඉන්නවා නම් ඔයාලා භාවිතා කරන ඉංග්‍රීසි හරිද කියලා චෙක් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි මෙන්න මේ Grammarly කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලා assignment එකකට වගේ ඔයාලා හදාගත්ත English text එකක් වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඒකේ හරි වැරදි චෙක් කරගන්න මෙන්න මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාලගේ text එක මෙතනට paste කළාට පස්සේ ඔයාලගේ text එකේ තියෙන වැරදි ටිකයි වෙනස් වෙන්න ඕන විදිහයි ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඉංග්‍රීසි වලින් ටෙක්ස්ට් එකක් හදාගත්තට පස්සේ කාගෙන්වත් ඊට පස්සේ උදව් ලබා ගන්න අවශ්‍ය නැහැ මේක හරිද කියලා බලන්න කියලා. ඔයාලටම පුළුවන් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාලගේ ටෙක්ස්ට් එකේ වැරදි තියෙනවා නම් වැරදි ටිකයි හදා ගන්න ඕනේ දේවල් ටිකයි ඔයාලටම චෙක් කරගෙන ඔයාලගේ වැඩ කටයුතු සාර්ථක කරගන්න. හොඳයි. ඊළඟට මම අරන් ආව වෙබ්සයිට් එක තමයි මෙන්න මේ desmos.com කියන වෙබ්සයිට් එක. මම link එක description area එකේ දාලා තියන්නම්. ඉතින් ඔයා maths, bio, engineering, medicine වගේ සාධාරණ කෙනෙක් නම් ඔයාලට ගොඩක් අවශ්‍ය වෙන දෙයක් තමයි මොකක් හරි සමීකරණයක් දුන්නාම මේකට ප්‍රස්තාරය ලබා ගන්න එක. සමීකරණයක් දුන්නාම ඔයාලට ඒ ප්‍රස්තාරය එන්නේ කොහොමද කියලා අයිඩියා එකක් නැත්නම් එහෙම නැත්නම් ඒ ප්‍රස්තාරේ හැඩය මොන වගේද කියලා ඔයාලට අයිඩියා එකක් ගන්න බැරි නම් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාගේ සමීකරණ දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ වෙබ්සයිට් එක මගින් ප්‍රස්තාරයක් ඇඳලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ප්‍රස්තාරය ඔයාලට ඕන විදිහට වෙනස් කරගන්නත් maximum minimum වගේ ෆන්ක්ෂන් ටිකකුත් තියෙනවා. ඉතින් ඒ ගැන පැහැදිලි අවබෝධයක් තියෙන කෙනෙක්ට පුළුවන් ඒවා භාවිතා කරන්න. ඒ වගේම ඔයාලට මේ වෙබ්සයිට් එකෙන් තියෙන තවත් වාසියක් තමයි ඔයාලට කැල්කියුලේටර් එක අවශ්‍ය වුණොත් එහෙම ඔයාලට කැල්කියුලේටර් එක ලබා ගන්න පුළුවන්. ඔයාලට scientific calculator එක පවා මේ වෙබ්සයිට් එක තුළින් භාවිතා කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එකත් මම හිතනවා ඔයාලගේ අධ්‍යාපන කටයුතු වලට ගොඩක් වැදගත් වෙන වෙබ්සයිට් එකක් වෙයි කියලා. හොඳයි. ඊළඟට මම අරන් යන වෙබ්සයිට් එක තමයි sleepytie.me කියන වෙබ්සයිට් එක. ඉතින් මේක හරිම ඉන්ටරෙස්ටිං වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලා ගොඩක් මහන්සි වෙලා පාඩම් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් හෙට ඔයාලා අවදි වෙන්න ඕන කියලා හිතන වෙලාව මේකට ඇඩ් කරන්න. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් ඊට පස්සේ ඔයාලට නිින්දට යන්න ඕන වෙලාවල් 4ක් යෝජනා කරනවා මෙන්න මේ වෙලාවල් වලදී ඔයා නිින්දට යන්න කියලා. ඉතින් ජීව විද්‍යාවේදී අපි ගැඹුරු නිින්දකින් අවදි වෙන අවස්ථා සලකලා තමයි ඔය වෙලාවන් ගණනය කරලා තියෙන්නේ. ඉතින් ඔයා ඇත්තටම මේ වගේ දෙයක් අත්හදා බැලුවොත් ඔයාලට පුළුවන් ඊට පස්සේ ඔයාලා අවදින වෙලාවදී ඔයාලගේ එලාම් එක වදිද්දි කිසිම අපහසුාවක් නැතුව කම්මැලිකමක් නැතුව ඔයාලට අවදි වෙන්නත් හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් මහන්සි වෙලා පාඩම් කරන කෙනෙක්ට මේ වෙබ්සයිට් එක ගොඩක් වැදගත් වෙයි කියලා හිතුන නිසා තමයි මම මගේ ලිස්ට් එකට දාගත්තේ. ඉතින් මේ වෙබ්සයිට් එකත් ඔයාලා පාවිච්චි කරලා බලන්න කොහොමද අත්දැකීම කියලා. හොඳයි. ඊට පස්සේ මම අරන් ආව වෙබ්සයිට් එක තමයි මෙන්න මේ wolframealpha.com කියන වෙබ්සයිට් එක. ඉතින් description area එකට ගියොත් ඔයාලට මේ වෙබ්සයිට් එකට එන link එක මම දාලා තියෙනවා. ඉතින් මම හිතනවා මෙන්න මේ වෙබ්සයිට් එක තමයි ඔයාලට වැදගත්ම වෙන වෙබ්සයිට් එක කියලා. ඉතින් මේ මොකද කියනවා නම් මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ විෂය සම්බන්ධ ඕනම ගැටලුවක් සර්ච් කරගන්න.
උදාහරණයක් විදිහට ඔයාලට හදාගන්න බැරි ගාණක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ ගාණ කොපි කරලා පේස්ට් කළාම ඔයාලට මේ වෙබ්සයිට් එකෙන් ඒ ගාණ හදන හැටි පියවර වශයෙන් තියරිත් එක්ක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මොකක් හරි ගානකට ඔයාලට ප්‍රතිඵලයක් ආවේ නැත්නම් මොකක් හරි රිසල්ට් එකක් ආවේ නැත්නම් ඔයාලට පුළුවන් මේ පාඩමේ නම සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් එතනින් එන තියරි භාවිතා කරලා එතනින් ඔයාලට ඒ ගාන පහසුවෙන් තේරුම් අරගෙන හදාගන්න මේ වෙබ්සයිට් එක ගොඩක් උපකාරී වෙනවා. ඉතින් ඔයාලා තනියම ඉද්දී ඔයාලට කියා දෙන්න කවුරුවත් ළඟ නැති වෙලාවකට ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එක භාවිතා කරලා ඔයාලට අවශ්‍ය ගැටලු निराකරණය කරගෙන ඔයාලගේ අධ්‍යාපන කටයුතු සාර්ථකව කරගන්න. හොඳයි. ඊට පස්සේ යන වෙබ්සයිට් එක තමයි hackerrank.com කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයා ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකේ ඩෙවලොපර් account එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා ප්‍රෝග්‍රෑමින් ගැන මුකුත්ම දන්නේ නැති කෙනෙක් වුණත් ඔයාලට පුළුවන් මේකේ තියෙන ටියුටෝරියල්ස් ගොඩක් නොමිලේම අත්හදා බලන්න. තනියම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් ඉගෙන ගන්න වගේම දන්න අයට තමන්ගේ දැනුම වැඩි කරගන්න හොඳ වෙබ්සයිට් එකක් කියලා මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවෝ අතර ප්‍රෝග්‍රෑමින් කම්පිටිෂන් එකක් උනත් තියන්න මේ වෙබ්සයිට් එක භාවිතා කරලා. ඉතින් ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න ආස කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාලා ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න හොයන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් තනියම මේ වෙබ්සයිට් එක භාවිතා කරලා මේ වෙබ්සයිට් එකේ තියෙන ටියුටෝරියල් වගේ දේවල් භාවිතා කරලා ඔයාලට ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් හරියටම ඉගෙන ගන්න. හොඳයි. ඊට පස්සේ මම අරන් ආව වෙබ්සයිට් එක තමයි smallpdf.com කියන වෙබ්සයිට් එක. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එක භාවිතා කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස් වෙන්න පුළුවන් නෝට්ස් වල ඔයාලා කාගේ හරි නෝට් එකක ෆොටෝස් ටිකක් එකතු කරගෙන තියෙනවා නම් ඉතින් ඔයාලට පුළුවන් ඉන්නේ ෆොටෝස් ටික මේකට අප්ලෝඩ් කරලා ඔයාලට PDF එකක් හදාගන්න. ඉතින් ගොඩක් දුරට ඔයාලගේ ඇකඩමික් වැඩවලදී අසයින්මන්ට් වගේ දේවල් කරලා ඔයාලගේ කොලට් එක එකතු කරලා PDF එකක් වගේ හදාගන්න උවමනා වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඉමේජස් ටික මේකට අප්ලෝඩ් කරලා ඔයාලට පහසුවෙන්ම PDF එකක් හදාගන්න. ඉතින් ඒ වගේම තවත් මේකේ තියෙන වාසියක් තමයි ඔයාලගේ PDF එකේ ලොකු සයිස් එකක් තියෙනවා. ඒ කියන්නේ ලොකු MB ගානක PDF එකක් නම් ගොඩක් සයිට් වලට එහෙම ලොකු PDF අප්ලෝඩ් කරන්න බෑ. ඉතින් ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එක භාවිතා කරලා ඔයාගේ PDF එකේ සයිස් එක අඩු කරගන්නත් මේ වෙබ්සයිට් එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකත් ඔයාලගේ ඒ වගේ අධ්‍යාපන කටයුතු වලට ගොඩක් වැදගත් වෙන වෙබ්සයිට් එකක් කියලා හිතෙනවා. හොඳයි, එහෙනම් අපි ඊළඟට එන වෙබ්සයිට් එක මොකක්ද කියලා බලමු. හොඳයි. ඊට පස්සේ එන වෙබ්සයිට් එක තමයි මෙන්න මේ savefrom.net කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට අධ්‍යාපනයේ නියැලෙද්දී ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි YouTube එක. ඉතින් YouTube කියන්නේ ඔයාලගේ අධ්‍යාපන කටයුතු වලට ගොඩක් වැදගත් වෙන වීඩියෝස් ගොඩක් තියෙන හොඳ platform එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා මොකක් හරි search කරන වීඩියෝ එකක් ඔයාලට download කරගන්න මෙන්න මේ site එක භාවිතා කරන්න. හොඳයි, දැන් මේ site එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය වීඩියෝ එකේ link එක copy කරගෙන ආවිල්ලා මෙන්න මෙතනට paste කරගෙන ඔයාලට අවශ්‍ය ඕනෑම quality එකකින් මේ වීඩියෝ එක ඔයාලගේ gallery එකට download කරගන්න පුළුවන් මේ website එක භාවිතා කරලා. ඉතින් ඔයාලගේ අධ්‍යයන කටයුතු වලට මේ website එකත් වැදගත් වෙයි කියලා හිතුන නිසා තමයි මේ website එකත් add කළේ. හොඳයි, ඉතින් ඔන්න ඔය වෙබ්සයිට් එක ගැන තමයි මම අද ඔයාලට අරගෙන ආවේ. ඔයාලට මේ වෙබ්සයිට් එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා තවත් කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. හසියසෙල් YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. එහා පැත්තෙන් එන notification bell එක click කරන්න. හසියසෙල් FB page එක like කරන්න. Instagram එකේ හසරංග වීරසේකර follow කරන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් අදට සමුගන්නවා. සුබ දවසක් හැම දිනකටම.